Morning. Good morning. අද අපි ආවා අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලන් හම්බ වෙන්න. ඉතින් අපේ next destination එක වෙන්නේ Kazbegi. ඔව්. දැන් අපි ගුදාරේ ඉන්නේ. ගුදාරේ ඉඳලා අපි කස්බෙගි යන්න පිටත් වෙනවා. අපි පැය විතර ගමනක් තියෙනවා නේද? ඔව්. අපි එනවා. කස්බෙගි වලින් හම්බ වෙමු. අපි උදේ වෙලා බ්‍රේක්ෆාස්ට් අරගෙන බෑග් ඔක්කොම ලෑස්ති කරගත්තා. ඒ වගේම අපි ඔන්ලයින් එකලෙකට බැලුවා. මොකද මෙහි ගොඩාක් ග්ලෝබල් ප්‍රයිස් යන්නේ. මොකද මේ අවුට් සීසන් හින්දා දැන් වෙලාව 10:40යි. බෙල්කෙල්ලගේ 11ට එනවා කියලා කිව්වා. ඉතින් අපි දැන් වැඩි කරගෙන 5ට යන්න තමයි නැත්තේ. ඩිපාර්ට්මන්ට් එකේ ඉන්න ඕනේ. එතන චෙක්අවුට් එකේ වැඩ වගේක් තියෙනවා කරගන්න. ඒ ටිකට ටයිම් එක තියාගෙන අපි දැන් මෙතන ඉඳලා අපේ කස්බෙගි ජර්නි එක ස්ටාර්ට් කරනවා. එහෙනම් අපි කස්බෙගි වලින් ආයෙත් හම්බ වෙමු.
මෙතනින් උඩට නැගලා එක බැලුවොත් සීතලයි ගොඩාක්. මෙන්න මෙහෙමයි විව් එක. මෙන්න තියෙනවා අපි තෝරගත්ත හොටල් එක. අපි දැන් ඉන්නේ ජෝර්ජියාවයි රුසියාවයි වෙන් වෙන බෝඩර් එක ගාව. මේ කඳුවැඩියෙන් එහා පැත්ත රුසියාව තියෙන මේ කඳුවැඩියෙන් එහා පැත්තේ මෙතනින් මේ පැත්තට කස්බෙගි ජෝර්ජියා. වටේටම තියෙන හිම කඳු ගොඩක් සීතලයි. උලඟකුත් තියෙනවා. හොටල් එකට අපිට ගුඩාවුලේ ඉඳලා කස්බෙගි එන්න පැයයි විනාඩි 15ක් වගේ 15ක් 30ක් වගේ ගියා. මොකද පාරේ වාහනයි මීදුමයි ටිකක් මෙඩිකල් එක හිමින් ආවේ. ඊට පස්සේ අපි හොටල් එකට ආවට පස්සේ අපිට රූම් එක රෙඩි කරනකම් තවත් පැයක් වාඩි වෙලා ඉන්න උනා. ඉතින් දැන් වෙලාව දවල් 1:20යි. මේ තමයි අපේ රූම් එක. අපි එහෙනම් රූම් එකේ තියෙන දේවල් ඔයගොල්ලන්ට පෙන්නන්න. මෙතන අපේ බෑග්ස් ජැකට් අපේ තියෙන දේවල් මෙතන ඇරේන්ජ් කරගන්න ලස්සන කබඩ් එකක් දීලා තියෙනවා. මේ රූම් එක අපි බුක් කරනකොට අපි මේකට කැමතුනේ මේක වුඩන් වලින් මේ විදිහට ලස්සනට ඩෙකොරේට් කරලා තියෙන හින්දා හරිම ලස්සනයි. ඒ හින්දා මෙතන අපේ බෙඩ් එක තියෙනවා. සයිඩ් ටේබල් දෙකක් තියෙනවා, බෙඩ් එක දෙපැත්තෙන්ම. ඒ වගේම ලයිට් එකක් දෙපැත්තෙන් සෙට් කරලා තියෙනවා වෝල් එකට. මේ බල්බ් එක හරිම ලස්සනයි. ඒක හાર્ඩ් විදිහට ඒක වුඩන් එකකින් හදලා තියෙන්නේ. ඒක ලස්සනයි ගොඩාක්. මෙතන අපේ මීටර් එක තියෙනවා. අපිට රස්නේ සීතලයි නම් රස්නේ වෙන මේක දාගන්න පුළුවන්. මෙතන ෂූටි ක්ලොක් එකක් දීලා තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා අපිට කොෆි එකක් හදාගන්න හීටර් ජග් එකයි මග් දෙකයි ප්ලේට් දෙකයි කොෆි සුගර් ඒ දේවල් ඔක්කොම දීලා තියෙනවා. ටීවී එකක් තියෙනවා. මේ තමයි බාත් රූම් එක.
ඊට කලින් මෙතන දීලා තියෙන bathroom එකේ stuff towels bathroom එකට දාන්න පුළුවන් slippers ඒ වගේ දේවල්. මේ තමයි bathroom එක. ඉතින් බලමු. මේ තමයි shower area එක. මෙහි වොර වෙන දෙයක් නෑ ඕන වෙලාවක hot water තියෙනවා. sink එක තියෙනවා. ඔක්කොම toothbrushes, සබන්, bath gel, shampoo, dryer එක දීලා තියෙනවා. Everything is perfect. ඔන්න අපේ favorite part එක පෙන්නන්න යන්නේ. අපි මෙතන booking එක බලද්දි view එක අනිවාර්යයෙන්ම අපි check කරා කොහොමද මෙතන view එක කොහොමද කියලා. මේ තමයි අපේ view එක. විශේෂ කාරණාවක් තියෙනවා. අපි ඉන්නේ ජෝර්ජියාවයි රුසියාවයි බෝඩර් වෙන මේ කඳුආය අයිනේ. මේ කඳුආයෙන් එහා පැත්තේ තියෙන්නේ රුසියාව. ඉතින් අපි ජෝර්ජියාවේ කෙළවරටම ඇවිල්ලා ඉන්නේ රුසියාවට ඔන්න මෙන්න. හරිම ලස්සනයි. ලස්සනම කඳුආයක් තියෙනවා. අවුව වැටලා තියෙන්නේ ඒ සීතලයි. උණකුත් තියෙනවා. ඉතින් අපි ඊළඟට ප්ලෑන් කරන් ඉන්නවා තවත් ලොකේෂන් එකකට යන්න. ඒ ගැන විස්තර අපි පස්සේ කියන්නම්. අපි මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න හිතාගෙන ඉන්නේ. ගුදාරේ ඉඳලා කස්බෙගි වලට ආපු ඉමේජ් වලින් මෙතනින් ඉවර කරනවා. අපි තවත් ලස්සන vlog එකකින් හම්බ වෙමු. ඊළඟට අපි ප්ලෑන් කරන් ඉන්නවා ප්ලේස් එකකට යන්න. ඉතින් දැන් අපි චුට්ටක් රෙස්ට් එකක් අරගෙන චේන්ජ් එකක් දාගෙන ඊට පස්සේ ඒ ගමන යන්න පිටත් වෙමු. අපි එහෙනම් ඒ vlog එකෙන් හම්බ වෙමු. දැන් බයි.